මේ රූබික් කියුබ් වල බලන්න මම කියලා දෙන විදිහට හොඳට තේරෙන්න තමයි කියලා දෙන්නේ. හරිද? මේකේ මේ මුලින්ම මේ පැති ටික අඳුර ගන්නවා. මේකේ මේ පැත්ත කියන්නේ මේක ඇල් කොළ පැත්ත. මේ කොළ පාට. හරිද? මේක ඒ කියන්නේ මැද තියෙන කොටුවේ පාටෙන් තමයි මේ පැත්ත ඇහිලා මොන පාටද කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ මේක ඇහිලා රතු පාට. මේක සුදු ඒ විදිහට තමයි තියෙන්නේ. මේ පැත්තේ දැන් මෙහෙම නිකන් බැලුවහම මේ පැත්ත කොළ නම් මේ පැත්ත නිල් නම් ඕක මෙහෙම වෙනස් වෙන්නේ නැහැ. ඒක මේ පැත්ත කොළ මේ පැත්ත අනිවාර්යයෙන්ම ඇහිලා මේ නිල් කොළ ඒ විදිහට තමයි තියෙන්නේ. මේ රතු නම් මේ ඇහිලා තැඹිලි. එහෙනම් දැන් බලමු මේක හදන්නේ කොහොමද කියලා. හරිද? මේක හදන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම දැන් අපි හදන්න ගත්තොත් එහෙම මේකේ මම දැන් අපි ගත්තේ කියලා මේ කොළ පාට. මුලින්ම මෙන්න මේ ටිකට මේ හතරට දාගන්න ඕන කොළ පාට. ඒක දාගන්න ඕන මේ පැති අතර එහෙම ඒ අදාළ පාටින්ම එන විදිහට. ඒක ලේසි විදිය තමයි අපි හදාගන්නෝ මේ නිල් පාට පැත්තේ. හදාගන්නෝ මේ කොළ පාට හතර. ඊට පස්සේ මේ පැත්ත අදාළ පාටට මෙහෙම කරලා කරකවලා මේක අනිත් පැත්ත හරව ගන්න. මෙන්න මේ ආකාරයට හරව ගන්න. අනිත් පැත්ත බලමු. ඊට පස්සේ ගන්න මේ පැත්ත කොළ මේ පැත්ත රතු. සුදු. තැඹිලි. ආයෙ විදිහට ඇහිලි. ඊට පස්සේ අන්තිමට දැන් අපි කරන්නේ මෙන්න මේ කොටු හතර මේ පුරව ගන්න. ඒක පුරවන්නේ මෙහෙම. මෙන්න මේ විදිහට මෙහෙම පැත්තට මේ පැත්තට හැරිලා තියෙනවා මේ උඩ තියෙන පාට. දැන් මෙතරම් තියෙන මේ කොළ පාටනේ. හැරිලා තියෙනවා මෙහෙම කරලා මෙතනට මෙහෙම කරකවලා මේ පැත්ත පාත් කරලා මේ පැත්ත දාලා මෙහෙම. ඒක දැක්කත් දැන් මේ මුල් ඇදිච්ච සුදු තැඹිලි කොළ. අන්න දැන් තව මුලක් තියෙනවා. මෙතන කහ පාට තියෙනවා. මෙතන කොළ පාට මෙතන මේ රතු පාට තියෙනවා. ඊට පස්සේ අපි ඒක මෙහෙම කර කහ පැත්තට කරකව ගන්නවා. කහ පැත්ත මෙතන තියෙනවා. එතකොට මේ පැත්ත මෙහෙම පල්ලයට පාත් කරා. ඔහොම හැරුවා. මේ මිස්සුවා. එතකොට ඒක හරි. තව එකක් තියෙනවා මෙතන. උඩ එක පස්සේ කරමු. මේක දැන් මෙතනට එන්න ඕන. මේ පැත්ත පාත් කරා. මෙහෙම දැම්මු. මේ මිස්සුවා. දාගන්න පුළුවන්. දැන් මේක මෙහෙම පාත් කරොත් අපිට මේකට දාන්න බෑ. ඒක මේ පැත්තට. ඒක හන්ද අපි ඒක පාත් කරනවා මේ පැත්තට. මෙහෙම. කොහොම කියලා ආපස්සට මේක මෙහෙම ගන්න ඕන මෙතනට. අරන් මෙහෙම මේ පැත්ත පාත් කරලා මෙතනට කියලා මෙහෙම ඉස්සුවාම ඔන්න දැන් මුල් වටේ අපි හදලා ඉවරයි. හරි? මේ වටේ හදලා ඉවරයි. දැන් අපි හදන්න ඕන ඊළඟ වටේ. මේ ලේයර් එක. මේ ලේයර් එක හදන්නේ මෙන්න මෙහෙමයි. මේ උඩ තියෙන පාට මෙතන තියෙන ඒවා මෙතනට දාන්න බෑ. උඩ තියෙන පාට මේකෙත් තියෙනවා. හරිද? මේ තුනේ තියෙනවා. දැන් ඒවා මෙතනට මේ පැති වලට දාන්න බෑ. අබ්බල උඩ තියෙන පාට නෑ. මෙතන තියෙන්නේ මේ රතු පාටයි සුදු පාටයි. ඒවා තියෙන්නේ මේ අනිත් පැත්තේ. ඒක හන්ද අපි මේක මෙහෙම කරලා මේ පැත්ත කරකව ගන්න. මේක ඊට මෙන්න මෙතනට එනවා. මෙතනට නෙමෙයි මේ පැත්තට. ඒකට අපි කරන්නේ මෙහෙමයි. මෙහෙම මේ කොහොම කරකියුවා. මේක උඩට කරකියුවා. ආපහු මේක මේ පැත්තට කරකියුවා. මේක පල්ලෙහාට කරකියුවා. ආයෙත් මේක මේ පැත්තට කරකියුවා. දැන් මේ සෙට් එකම කොහොම කරකියුවා. මේක මෙහෙට ගත්තා. මේක කොහොම හරි. ඒකවා මේ ටික හරි මේක කක වෙනස් නැහැ. මෙතන තියච්චේ මෙතනට ඇහිලා. ඊට පස්සේ බලමු තව එකක්. ඔන්න දැන් තියෙනවා. ඔය පැත්ත ගන්න බෑ කිව්වනේ. දැන් මෙන්න මේක තියෙනවා. මේක ගන්න පුළුවන්. මේක මෙතනට. මේක මෙහෙම කරකෙව්වා.
මේක උඩට දැම්මා. මේක මේ පැත්තට හොම දැම්මා. මේක පල්ලෙහාට දැම්මා. අපෝ මේක මේ පැත්තට දැම්මා. මේ සෙට් එකම මෙහෙට දැම්මා. මේක මේ අතර හොම දැම්මා. මේක පල්ලෙහාට. එතකොට මෙහෙම මම ඇවිල්ලා කරකවන පැත්ත තමයි ඔයගොල්ලෝ බලාගෙන ඉන්නවා. එතකොට ඒ විදිහටම කරාම හරි. මම තව එකක් තියෙනවා. ඒක මෙතනට ගත්තා. දැන් මේක දාන්න ඉස්සලා මේ පැත්තට දැන් දාන්න මේ පැත්තට. එතකොට මුලින්ම මේ පැත්තට කරකවන්න. මේක උඩට මෙහෙට අපෝ මේක එම් පල්ලෙහාට මේක ආයි මේ පැත්තට මේ සෙට් එක මේ අතට මේක මේ අතට මේක මේ අතට අර පැත්ත කන්නේ අනිත් පැත්ත මේක කරා. ඒතකොට දැන් ඔන්න ලේයර් ටික මේ ටිකම හැදලා තියෙන්නේ. මේ ටිකම හැදලා තියෙන්නේ මෙන්න මෙතන එකක් තමයි හදන්න තියෙන්නේ. මෙන්න මේ කහ එක මෙතනට ඔහොම අරන් මෙහෙම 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 මේක මෙහෙට මේක මෙහෙම ඔන්න කරගොන මේ ටික හැදලි ඉවරයි. මෙහෙම ආවට පස්සේ දැන් මේ ලේයර් ටික හරි මෙහෙම. ඊට පස්සේ බලන්න ඕන මෙන්න මෙතන කුරුසයක් හදාගන්න. ඒකට අපි බොහෝ දුරට බලන්නේ මෙහෙම මෙතන ඉඳන් මේ පැත්තට එක වගේ පාටක් තියෙනවා. මේක ගත්තට වඩා මට හිතෙන මේක ගත්තොත් එයි කියලා. ඒකට බලමු මෙන්න මෙහෙම කරන්න. මෙහෙම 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 උඩට මේ පැත්තට ඔයටට ආයෙ මෙතනට ඔන්න හැදුනා කුරුස. අනිත් ඒවා ගැන වැඩක් නැහැ. මෙහෙම හැදිලා තියෙන්නේ. මෙතක ඇතුව බලන්න. තොර මෙහෙම කුරුස. කුරුස හැදුවට පස්සේ ඊට පස්සේ තියෙන මේ ක්‍රමයක් තියෙනවා. ඒක දාද්දි මේ පැත්තට තියෙන එක හරියන්නේ නැහැ. මෙන්න මේ පැත්තට තියෙන එක තමයි බලන්නේ. ඊට පස්සේ මේ උඩට මෙහෙම පල්ලෙහාට මෙහෙම උඩට මෙහෙම මෙහෙම පල්ලෙහාට කොහොම හරි පස්සේ දැන් මාළුවේගේ රූපයක් හැදලා තියෙන මෙතන මෙහෙම මාළුව කට වරල් දෙකේ මෙහෙම නිකන් හිතමු මේ විදිහේ රූපයක් හැදුනහම මේ පැත්ත මෙහෙම තියෙන ටික මේ පැත්තට ගන්න. මේ පැත්තට අරන් මෙන්න මේ විදිහට කරනවා. මෙහෙම උඩට මෙහෙම පල්ලෙහාට මෙහෙම උඩට මෙහෙම දෙකයි පල්ලෙහාට එකයි අහු. ඊට පස්සේ ආයෙත් මාළුවගේ මේ පැත්ත අරන් පල්ලෙහාට මෙහෙම උඩට මෙහෙම මෙහෙම දෙකක් කරාට පස්සේ මේක මෙහෙම දැම්මහම දෙපැත්තම මෙහෙම තනි පාටක් එනවා. එහෙම ආවට පස්සේ නමුත් මේක හැදිලා නැහැ. මේක ටික ටික තමයි හදාගන්නේ. ඊට පස්සේ මේකේ මෙහෙම දෙකක් තියෙන පැත්ත තියෙනවා. මේවා මෙහෙම සෙට් වෙලා නැහැ. මේක මෙහෙම මේ පැත්තට කරකව ගන්න. ඒතර ලේසි. කරකවන්න නැතුව දුව පුළුවන්. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙහෙම එකක් ඔන්න පල්ලෙහාට දානවා මේ පැත්ත. මේ පැත්ත මෙහෙම කරකවන යටේ. ආපෝ එකක් මෙහෙම පල්ලෙහාට දානවා. උඩ එක මෙහෙම දෙපාරක් කරනවා. මේක උඩට දානවා. මේක මේ අතට දාන්න. ඉස්සර දැන් මේ අතරනේ. දැන් දාන්නේ මේ අතට. අපෝ මේක පල්ලෙහාට එකක් දාලා නෑ. කොහොමද එකයි දෙකයි අන්න හොදා. ඊට පස්සේ මේක එකයි කරන්න හොදා. ඒතර මේ ටික මෙහෙම හැදලා තියෙනවා. හොඳ එකපාරෙන් මේක ආවා. නමුත් තව පොඩ්ඩක් එහාට යන්න පුළුවන් පොඩ්ඩක්. මේක හරි. මේක දැන් හරි කියන්නේ. අපි බලමු අනිත් කැටේ හදලා. තව කැටේ. අර විදිහටම
මම මේ ටිකේ ස්ටෙප් එක ඉක්මනට හදනවා. මේ කාර්යම ඊට පස්සේ දැන් මේක මාරු වෙන්න ඕන. ඒකට මම ඉස්සලා වගේ දැන් මෙහෙම කරනවා. අරක තමයි ලේසි ක්‍රමය ඔයගලන්ට අලුතෙන් ඉගෙන ගන්න. හරි. හොඳ මෙතනට ආවා. මෙතන ඉඳන් ආපුව අරගෙන බලාගන්න. එහෙම තියෙන මේ පැත්ත නෙමෙයි ගන්න. මේ පැත්තක් ගත්තා මේ පැත්ත මම අරන් බලනවා මෙහෙම තියෙන එක. තන කොටුවක් තියෙන මෙහෙම වුණොත් ඒ පැත්ත ලේසි. නිකම් කුරුසයාව. තේරුණා මම ගත්ත පැත්ත. ඊට පස්සේ මේ පැත්ත අරගත්තට හරියන්නේ නැහැ. මේ පැත්ත අරන් මේ පැත්ත මෙහෙම තියෙන පැත්ත ගන්න ඕන. ඔහොම ගත්තට වැඩක් නැහැ. මාළුව ආව නිකම්. ඒක මාළුව කටන පැත්තට ගත්තා. ආයි මේක මේ පැත්තට ගත්තා නැත්නම් මෙහෙම උඩට හරියන්නේ නැහැ. මෙහෙම දැන් ඊට පස්සේ මේ පැත්තේ සුදු පැත්තට කරවනවා. පල්ලෙහාට එකයි මෙහෙම එකයි පල්ලෙහාට එකයි මෙහෙම දෙකයි උඩට එකයි මෙහෙම එකයි පල්ලෙහාට එකයි දෙකයි ආවා මෙහෙම එකයි මේ කරාම මෙයායි මේ පැත්ත වහම ආවා. ඒතකොට මේ ඔක්කොම ඉතින් එකක් විතරක් දුන්නේ ඔක්කොම හිම විදිහට හැදෙලා තියෙනවා. මොකද කරගත්තා මෙහෙම මොකක් හරි පැත්තක් කොහොම අරන් එකයි දෙකයි අඩි එක. ඊට මේ අතර හො කරගමු. එකයි දෙකයි අපු එකයි දෙකයි කරගුවා. ආයි උඩට හමු ඉස්සුවා. මොකද ඔන්න දැන් ඉස්සෙල්ලා වගේ හිල්ලන්නේ නැහැ. ආයි දැන් ඊට පස්සේ මෙහෙම තියලා එකක් විතරක් මෙහෙම හැදෙනවා. ඊට පස්සේ ඒක උඩට ගන්නවා. මෙහෙම අරන් හරියන්නේ. මේ පැත්ත උඩට අරන් කරකවුවා. මෙහෙම හැරෙව්වා. මෙහෙම හැරෙව්වා. ආයි දෙයක් කරකිව්වා. ඔහොම ගත්තා. මේ හොර කරකවන පැත්ත බලා ගන්න. ආයිත් හැදිලා නැහැ. ආයිත් මේක මෙහෙම තියෙනවා. ආයිත් මේ පැත්තම ගන්න. මේ අනිත් පැත්තේ අරන් මොහොම හරියන්නේ. මේක උඩට තියෙන ගන්න. මෙහෙම හැරුවා. මෙහෙම එකයි. ඔහොම හැරුවා. මෙහෙම හැරුවා. මේක මේකට ඔහොම හැරුවා. හරවලා මෙහෙම හැදුවා. කරපන් දැන් හරියට ගැටි. ඉතින් තියෙනවා. ඉතින් මේ ක්‍රමයට හද බ්‍රේක් මෙට්ට ඉගෙන ගන්න පුළුවන්.
මේ විදිහට හදලා. අන්න මම අනිත් එක ඉක්මනට හදලා පෙන්නන්න මේක දැන් අර දෙකෙන් කෙල් දුන්නා. අර මම මුලින්ම හදපු විදිහටම හදන්න. අපි හදන්නේ නිල් පාට පැත්ත නම් අපි ඒක හදනවා මේ පැත්තේ මුලින්ම. ලේසි ඉක්මනට හදාගන්න. මෙහෙම දැන් උඩ ඉච්ච ගන්න මෙහෙම ගත්තා. මේ පැත්ත නෙමෙයි මෙතනට එනවා. මේක මෙහෙම අරක පැත්ත කරකව ගත්තා. මේ පැත්තේ. දැන් මෙතන තියෙන මොකක්ද අපි? තමිල පැත්ත කරකව ගත්තා. මේ පැත්තට. සුබේක ඇහිල්ලම තියෙනවා. කහ එක. දැන් මේ කුරුස්සේ මෙහෙම තියෙනවා. ඒතකොට දැන් හරි. පාට එක ගන්නට සෙට් වෙලා තියෙනවා. ඒක නිකන් හදලා වැඩක් නෑ. ඊට පස්සේ මේ මුල්ල පුරව ගන්නවා. ඒතර කොහොමද? මේ පැත්තට තියෙන විතරයි මෙතනට දාන්න පුළුවන්. පල්ලෙහාට දුන්නොත් ඒක මේ පැත්තට හරව ගන්නවා. දැන් මේක තියෙනඳ පැත්තට. මෙහෙට කරා. මෙහෙම දැම්මා. මෙතන තියෙනවා. මේ පැත්ත රතු මේ පාත් කරා. මම දැම්මා. මේක ගියා මෙතනට ගියා. මෙතන තියෙන මෙතනට එනවා. අනිත් පැත්ත උඩට ගන්න. දැන් හරි. තොර මේ ටික හරි. මේ වටේ මෙතනට හරවුවා. මේක මේ පැත්තට එනවා. ඕම හරවුවා. ඕම කරා. මේකට දාන්න. ආපහු මේක මෙතනට දාන්න. මේක දැන් දැක්කනේ කරන විදිහ. මේක ඕන බලා ගන්න වීඩියෝ එක නවත්ත බලන්න. දැන් මෙතන තියෙනව නෑ. මෙන්න මේක මෙහෙම මේක තමයි උඩට ගන්න ඕනේ. මේක මෙතනට යනවා මේක මෙතනට යනවා. එතකොට හරි. මේක මෙතනට ගන්න කොහොමද? ආනේ රුට් එකක් දාන්න. ආව. දැන් ඒ උඩට ආපු එක කරමු මේක. මේක මෙතනට එන්නේ. ලේසි. ඊට පස්සේ තව එකක් උඩ තියෙනවා. මේකෙන් සුපුරක් මෙතන මෙතනට ගත්තා. මෙතනට එනවා. මේක ආවතෙන්ට. ඊට පස්සේ මෙතන කුත් හදා ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙහෙම එක කරමු. මේක ගම්වා. දැන් හොත් වෙනවා. එකත් ආයෙත් කරමු. ඔයා මේ පාර මාළුව මාව ගන්න. මාළුව හරි පුරුත් හරි මොකක් හරි අවක් කමන්නේ. මෙහෙම වලට මේව නේ බලන්නේ. මේ කටම පැත්තට ගත්තා. ආයෙම මෙතනට ආවා. ඒතර මෙහෙම කරවන්න බෑ. මෙහෙම හරවගෙන උඩ පැත්තම කොළ පාට. ඒක බලන්න දෙකක් තියෙන කොයි පැත්තද කියලා. මේක යදාල පැත්තට හරව ගන්න. හරවන්න නැතුව කරත් එනම් හරවලා කරමු. පල්ලෙහාට එකක් දැම්මා. ඔහොම කරකවුවා. පල්ලෙහාට එකක් දැම්මා. අනිත් දෙකක් කරකවුවා. උඩට එකක් දැම්මා. මෙහෙම එකක් කරකවුවා. පල්ලෙහාට එකක් දැම්මා. ඔහොම කරකවුවා. මේ කොළ පාට හැදුණා. මෙහෙම කරාම මෙතන මේ පාට එනවා. ඊට පස්සේ මේක මෙහෙම හරවනකොට මේ පාට මේක ආවේ නැත්තම් අර එක පැත්තක් විතරක් ඇයිද මෙහෙම આવුත් ආයෙ අර මෙහෙම මෙයා ගන්න දාන්න ඉස්සෙල්ලාම කියලා දුන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන තුරු ඔයගොල්ලන්ට ආයුබෝවන්. මේ ඉතින් බලන්න ඕනනම් මේ වීඩියෝ එක නවත්තලා මේක එක ස්ටෙප් ලියාගෙන මම කරපු විදිහ හදන්න.